අද අපි ආවේ හිල්ටන් කොළඹ රෙසිඩන්ස් එකට තියෙන විශේෂ වැඩකට Camaralk Sony එකතු වෙලා කරන first time in Sri Lanka vloggers meetup එකට. ඉතින් මෙතෙන්ට ලංකාවේ ජනප්‍රිය YouTubers ලා ගොඩක් ඇවිල්ලා හිටියා. ඇත්තටම අපිට හම්බුන ලොකු අවස්ථාවක් මේක. ඉතින් ලංකාවේ පළවෙනි වතාවට තමයි මේ වගේ meetup එකක් organize කරලා තියෙන්නේ. Camaralk ආයතනයට අපි අතටම ස්තුතිවන්ත වෙනවා මේ වගේ meetup එකක් සංවිධානය කළාට. කවුද මේ මොලේ? එයාගේ නම මතකද සල්ලි පොක්කමේ. සල්ලි පොක්කමේ නම මතකද? ඒක මරුවේ වෙයි. Thank you. සෝනිලාගේ අලුත්ම vlogging camera දෙක introduce කරපු එක. Right, oh, ladies and gentlemen, good evening. Welcome to Sri Lanka's first ever vloggers meetup. It's so amazing to see all these wonderful, groundbreaking, earth-shattering, trailblazing vloggers of Sri Lanka here. ඉතින් මේ වගේ සෙට් එක රැස් වෙන එක කියන්නේ ඒකත් ඉතින් පට්ටයි මම හිතන්නේ. ඒකට අපි අප්‍රෝසන් නාදයක් දීලා තමයි. Come on, put your hands together everybody. Okay, for organizing this and of course your team as well. And good evening everyone. So තොර මොකක්ද මේකේ තියෙන විශේෂත්වය? ඉස්සර ඔයගලන් දන්නා vlogging කියන කැටගරි එක කියන්නේ මේ බ්ලොග් කැමරා දෙක ගැන. ඉතින් ඔයාලට මම මේ වීඩියෝ එක හරි ඉක්මනට එනවා. ඒකෙන් ටට්ටක් ගන්න කතා කරන්න. ඉතින් ZV1 එකයි ZV10 එකයි තමයි අද මම ඔයගොල්ලොත් එක්ක මගේ එක්ස්පීරියන්ස් එක ෂෙයා කරන්න යන්නේ. ඉතින් මේ තියෙන්නේ කැමරා දෙක මේ දෙකම ඔයාලට කැමරා එකකින් ගන්න පුළුවන්. එතකොට මම හිතන්නේ ලංකාවේ ඉන්න content creators ලා හැමෝටම ගොඩක් කට්ටියට මේ මෙතන මේ ඉන්න ගොඩක් අය personally කතා කරලා කියලා තියෙනවා. මේ ලංකාවේ audience එකට කතා කරන්න ඕනේ දෙයක් නෙවෙයි.
අපි ඕලන් මාතරනේ ටුක්ටක් දාන්න. So the problem with architecture photography, I feel is like there is a young market that comes in and breaks the market with somebody who's professional. So they go there, shoot, not edit. But with architecture. ඊට අපි ගෙදර යන්න යන්නේ දැන් ඉතින් යනවා එහෙනම් ආයෙත් අපි ගිහලා එන්න බයි